Good morning sir. Good morning. Sir, මට හෙට නිවාඩුවක් ඕනේ සර්. නිවාඩුවක්? ආයෙ සැරයක් මං හෙට කසාද බඳිනවා සර්. හතරවෙනි වතාවට. හතර පාරක් කසාද බඳින එක ලංකාවේ නීතියෙන් තහනම්. ඕකේ සාජන්? සර්, අපි උකෝ මුකෝ. මොකද්ද? I am උකෝ මුකෝ chairman. මොකද්ද උකෝ මුකෝ කියන්නේ? උකෝ මුකෝ කියන්නේ සර් උතුරු කොළඹ මුස්ලිම් කොංග්‍රසය. ඒකේ සභාපති සර් මම. අයිසේ ඔච්චර ලස්සන දිග නමක් තියෙද්දි මොකටද ඕක කෙටි කළේ? නෑ සර්, අපි ඔය හැම එකක්ම කෙටි කරනවා සර්. කෙටි කරනවද? දෙන්නේ නෑ තමුසෙට නිවාඩු. යනවා යන්න. මං දැනගත්තා ඕක වෙයි කියලා. මං කොයි එකටත් ලියුමක් ලියාගෙන මං ආවේ.